Hello everyone, welcome to the program Short but Sweet. අද දවසේ පාඩමෙන් මම වාට කියලා දෙන්නේ මෙන්න මේ කියන ෆ්‍රේස් එක කොහොමද ඉංග්‍රීසි එදිනෙදා කතාබහේදී භාවිතා කරන්න කියලා. In no time. In no time. In no time means very quickly. Very quickly. In a flash කියලත් භාවිතා කරනවා. එහෙනම් very quickly නොකිය ඒකම කියන්න පුළුවන් තවත් ආකාරයක් තමයි in no time කියලා කියන්නේ. මේක very soon, very quickly කියන අදහස ගෙන දීම සඳහා භාවිතා කරන idiomatic expression එකක්. phrase එකක්. එහෙමනම් in no time කියන්නේ වැඩි වෙලා ගන්නෙ නැතිව බොහොම ඉක්මනින්ම කියන අර්ථය. Let's look at how to use these in meaningful sentences. He finished his homework in no time and then he went to play out. He finished his homework in no time and then he went out to play. He finished his homework in no time. ඔහුගේ homework අවසන් කළා බොහොම ඉක්මනින්ම. Very soon, very quickly. And then ඊට පස්සේ he went out to play. ඊට පස්සේ එයා එළියට සෙල්ලම් කරන්න ගියා. කොහොමත් ඉතින් සෙල්ලම් කරන්න තියෙනකොට ළමයි homework ටික ඉක්මනින්ම කරලා අවසන් කරනවානේ. මේක හොඳ උදාහරණයක් හැමෝටම තේරුම් ගන්න පුළුවන්. Now look at this. The kids devoured. The kids devoured the cake in no time during the birthday party. එහෙම නැත්නම් කියනවා අපි in the birthday party. The kids devoured. මොකක්ද මේ කියන්නේ? දැන් බලමු අපි මේ කියන ක්‍රියාපදේ මොකක්ද කියලා. Devour. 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 D-E-V-O-U-R. අපි දන්න වචනයක් තියෙනවානේ O-U-R අව. එතකොට මේ වචනේ මුලට තියෙනවා D-E-V එකතු වෙලා. එතකොට අපි කියන්නේ Devour. Devour. devour කියලා. That means eat quickly, eat greedily or eat hungrily. බඩගිනි විදියට බඩගින්න ඉන්නකොට අපි ඉක්මනින් කාගෙන යන්නේ. එහෙම නැත්නම් අපි කියන්නේ ඔය පෙරේත විදියට කාගෙන යනවා බොහොම කෑදරකමින් කාගෙන යනවා. eat very quickly, eat quickly. බොහොම ඉක්මනින් කාගෙන යනවා. දැන් කල්පනා කරන්නකෝ පොඩි උන් ටිකකට බර්ත්ඩේ පාටි එකකදී කේක් එක හමු වුණාම ආපුතේ කන්න කිව්වොත් කොහොමද? බොහොම වේගෙන් කාගෙන යනවනේ. අන්න ඒ සිද්ධියයි මෙතන කියන්නේ. එහෙනම් ඔයාලා ලස්සන verb එකක් ඉගෙන ගන්නවා මොකක්ද? Devour. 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 එතකොට devour කියන්නේ අර ඉස්සෙල්ලා මුලින් කිව්වා වගේ බොහොම කෑදරකමින් එහෙම නැත්නම් බොහොම ඉක්මනින් කාගෙන යනවා. eat quickly or eat greedily or hungrily. හරි. එතකොට මේ මොකක්ද කියන්නේ? The kids devoured. devour. එතකොට devour කියන එකට ed එකතු වෙනවා. devoured the cake. ඇත්තටම නිකම්ම කේක් කියනවට වඩාත් නිවැරදි උච්චාරණය තමයි cake. In no time. වැඩි වෙලා යන්නේ නැතුව ඉක්මනින්ම කාගෙන ගියා පොඩි උන් ටික කේක් එක. During the birthday or else you can say in the birthday party. During the birthday party. එහෙම නැත්නම් අපි කියනවා in the birthday party. පාටි එක තුලදී birthday party එක තුලදී පොඩි උන් කේක් එක ඉක්මනින්ම කාගෙන ගියා. The cat caught the elusive mouse in no time. The cat caught the elusive mouse in no time. ඒ මොකක්ද කියන්නේ? The cat caught the elusive mouse. Elusive mouse කියන්නේ මොකක්ද? පැන ඉන්න කට්ටි පනින මීයව අල්ලගත්තා in no time. In no time. එතකොට E-L-U-S-I-V-E E-L-U-S-I-V-E මේ වචනේ මොකක්ද? Elusive.
elusive, elusive, elusive. elusive කියලා කියන්නේ මොකක්ද? එහෙනම් අපි කියනවා සිංහලෙන් කට්ටි පනිනවා. The elusive criminal was arrested. The elusive criminal was arrested. ඒ කියන්නේ කට්ටි පැන හිටපු අපරාධකාරයාව අත්අඩංගුවට ගත්තා. කොහොමද ඒ වචනය එවැනි අවස්ථාවක යොදන්නේ? The elusive criminal was arrested. හොඳයි. නැවත පාඩමට යමු. The cat caught the elusive. අපි එතන the කියන්නේ නැහැ the කියලා කියනවා. vowel sound එකකින් ඒ වචනය පටන් ගන්න නිසා. The cat caught the elusive mouse in no time. ඇත්තටම elusive කියන වචනයට තවත් සමාන වචනයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. evade. evade evade කියලා. evade, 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 evade කියන්නේ elusive කියන වචනය හා සමාන පදයක්. එහෙනම් කට්ටි පදිනවා. cleverly escape from something. cleverly or cunningly escape from something. යමකින් බොහොම කපටි විදිහට දක්ෂ විදිහට පැනලා යනවා. අන්නේ කියන අර්ථයයි එතන තියෙන්නේ. එහෙමනම් අන්න එහෙම කට්ටි පැන හිටපු අල්ලගන්න බැරිව හිටපු මීයව අල්ලගත්ත පූසා. We should be there in no time. We should be there in no time. අපි ඉක්මනින්ම එතන ඉන්න ඕනේ. We should be there in no time. අපිට තව එකතු කිරීමක් කරලා ඕනනම් මෙහෙම කියන්න පුළුවන්. He has been taken to the hospital. He has been taken to the hospital. So we should be there in no time. So we should be there in no time. ඉතින් අපි එතන ඉන්න ඕනේ ඉක්මනින්ම. එයාව ස්පිරිතාලෙට අරන් ගිහිල්ලා. He has been taken to the hospital. ඔහු ස්පිරිතාලෙට අරන් ගියා කියලා කියන්නේ he was taken to the hospital. He was taken to the hospital. එතකොට මෙතන කියන්නේ he has been taken to the hospital. ඔහුව ස්පිරිතාලෙට අරන් ගිහිල්ලා තියෙනවා. ඔහුව ස්පිරිතාලෙට අරන් ගිහිල්ලා තියෙනවා. We should be there in no time. අපි එතන ඉන්න ඕනේ බොහොම ඉක්මනින්ම. එහෙමනම් in no time භාවිතා කරන ආකාරය ඔයා දැන් දන්නවා. Then you should start practicing in no time just after this video. මේ වීඩියෝ එක අවසානයේදී වැඩි වෙලා ගන්න නැතුව ඉක්මනින්ම ඔයා ප්‍රැක්ටිස් කරන්නට ඕනේ. You should practice in no time just after watching this video. මේ වීඩියෝ එක බලලා ඉවර වෙච්ච ගමන් වැඩි වෙලා ගන්න නැතුව ඔයා මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එහෙමනම් යලිත් ඉක්මනින්ම හමු වීමේ බලාපොරොත්තුෙන් මා ඔබෙන් සමුගන්නවා. Dear all, through Mr. Saman Yapa's YouTube channel, coincidentally I got a chance to view Major Premchandra's speech. After seeing it, it made me to share some words about Mr. Saman Yapa. I'm a teacher. Throughout my life, I participated in numerous English courses. Eventually, I was able to enhance my skills to this level with Mr. Yapa's guidance. The way of his teaching, articulate expression, pronunciation, dedication, motivation, and also his humbleness impressed me a lot. I can highly recommend him as one of the best teachers. Additionally, I would like to mention Mr. Yapa received his education in Colombo and currently resides in Anuradhapura, providing a significant opportunity for residents in that area. His proximity to the University of Gujarat is advantageous, especially for undergraduates looking for develop their English skills alongside academic pursuits. Don't miss this chance. Join with Mr. Yapa and gain the experience to explore the world through English. Wish you all the best. Thank you. මාගාවේ බොහෝ අය ඉගෙන ගන්නවා. විවිධ වෘත්තිකයෝ අපේ රටේ ඉඳන් විතරක් නෙමෙයි විදේශගත වෙලා ඉඳන් ඉගෙන ගන්නවා. නමුත් බොහෝ දෙනෙක්
මට මේ අවස්ථාවේදී ඉදිරිපත් කරන්න බෑ ඔවුන්ගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කරගන්න අවශ්‍ය වෙන නිසා. මම කිසි කෙනෙකුට බලපෑමක් කරන්නෙත් නෑ. මගේ වීඩියෝ එකට පෙනී සිටින්න එහෙම නැත්නම් මම වෙනුවෙන් කතා කරන්න කියලා. ඔයා මෙන්න මේ වගේ ඉංග්‍රීසි කතා කරන්න අතිදක්ෂයෙක් වෙන්න කැමති නම් ඔයා දැන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. So bye for now. මේ වාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්තිවලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එකට. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළීන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්වනවා. කයිවාරු නෙවෙයි කරලා පෙන්වනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙනවා. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන එකේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක් ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාව කියන වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න කම්මැලි නොවි පුහුණු වෙන්න මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.